Enjoy 1% merchant commission when you accept LankaPay cards. Contact these banks today. රටතුල ආර්ථික අර්බුදයක් උද්ගත වී ඇති පසුබිමක පීඩාවටපත් අපේම ආදරණීය ජනතාව වෙනුවෙන් මනුස දෙරණ ආරම්භ කළ සෙනෙහසී අවුරුදු නැගම් වැඩසටහන මොරටුව ලුණාව ප්‍රදේශයේ කේන්ද්‍ර කරගෙනමින් පසුගියදා පැවැත්වුණා. ඒ අනුව මොරටුව ලුණාව ප්‍රදේශයේ ජනතාව වෙනුවෙන් අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ඇතුළත බඩුමල්ලක් ලබා දීම ලුණාව ශ්‍රී විසුද්ධාරාම විහාරස්ථානයේදී සිදු කෙරුණේ මිලිසින්. රටේ පවත්නා වූ ආර්ථික තත්ත්වය හමුවේ මේ සාමාන්‍ය මිනිසුන්ට ජීවත් වීමට බෙහෙවින් අපහසුයි. ඉතින් සිංහල අලුත් අවුරුද්ද සතුටින් කාලය ගත කරන්නට මේ දෙන වියදසලාක බඩු මල්ල මහත් වූ පිටුවහලක් වෙනවා. එමින්ම ලුණාව ශාන්ත පීතර සහ පාවුළු දෙව්මෙදුරේදීත් ජනතාවට අත්‍යවශ්‍ය භාණ්ඩ බෙදා දීම සිදු කෙරුණා.